පානේ නොවේද නිති දූවිලි ඇල ඇටන් වල නොවේද වැද්ද පැණි ඇල ගංගල නමුත් පොත් තට වෙලසේරල්ල ලග්ගල ගම් නමය හරි මැද අංවැල්ල ඒ කියන්නේ දැන් අර කියපු කවියේ මේ තේරුම පොඩ්ඩක් කියන්න. මේ ගම් හැදිච්ච හැටි තමයි කියන්නේ. ගංගා ගලාගෙන ගියා මේ පැත්තෙන් කළු පාන ගලාගෙන ආවා අර පැත්තෙන් පොත්තට වෙල ඒ සේරැල්ල ගලාගෙන ආවා. එතකොට මේ ගම් නමයම හරිමැද තමයි හංවැල්ල පිහිටලා තියෙන්නේ. පිහිටලා තියෙන්නේ මේ ලකේගල පැත්තේ. ලකේගල පැත්තේ. ඒතර අර මොකද්ද මේ දැන් වැද්දා පැණියල්ල කියලා කිව්වේ ඒක කොහමද උනේ ඒක? ඒක මේ උනේ දැන් හරිකට කරන්නේ ඇවිල්ලා තියෙන දැලි ඉඳලා ඉස්සර කාලක් ගොනානේ. ඔව්. එතකොට මේ ගලේ ඉඳලා එහා ගලට ඇතා ටිකක්. ඔව් පොඩ්ඩක්. දුඟයිනේ. ඔව්. මේ වාගේ තියනවා කියන්නකො. ඒකත් ලොකු. ඔව්. පැණිකට අරගෙන වැද්දා මේ පැත්තෙන් ඒකට කන්න කියනවනේ. ඔව්. ඉස්සර ඉතින් වැද්දෝ කියන්නේ මුල් පදිංචිකාරයෝ ලංකාවේ නේද නේද? යෝධයෝනේ. ඒවත් නැහැ කියලා. එයාලා කරපු වැඩ තමයි ඉතින් අදනේ. ඒතර මේ අපි දැන් මේ අපේ අර තියෙන කන්ද තමයි මේ මානිගල. වෙලාව බලලා තියෙන අර කෑල්ල කැඩිලා තියෙන ඉස්සර මානි කියන්නේ දෙමළෙන් වෙලාවට. මානි කියන්නේ වෙලාව. මණිය ගහනවා කියලා කියන්නේ වගේ එකක් නේද? ඒ ටයිම් එකට තමයි ඒක තමයි ඒ ගලට නමක් පට බැඳෙන්නේ මානිගල කියලා. මානිගල කියලා. ඒතර ඔය පැත්තට ඉර බහගෙන යනකොට ඒ මේක එහෙන් ගිහින් අර පැත්තෙන් අර එහා පාලම ගඟට බහින්න පුළුවන්. ෆොරස්ට් එකට. ෆොරස්ට් එකට. ඒකදී අපිට යන්න අයිතියක් නැහැ. ඉතින් ඒවා රක්ෂිත නිසා නේ. නෑ ඔයාලට උනත් ඉතින් ඔය ඇවිදිනවා නම් එහෙන් යන්න පුළුවන්. පුළුවන්. ඔව් යන්න පුළුවන් ඇවිදින්න. නෑ හරි වටිනවා. ඉතින් මේ බොහොම පිං ආන්ටි වයස කීයද? 72. You're only one. You choose it, don't lose it, don't let confuse it. Only then you'll be God. Feel like, feel like.